මුදලාලි ඉතින් හරි ලස්සනයි ඔයාගේ කඩේ ඈ. අම්මෝ මොනවාද මේ ගොඩක් දේවල් තියෙනවා මේ බලන්නකෝ ලස්සනයි මේවා. ඒකේ යාළුවෙක් ආවා. හරිම ලස්සනයි. මේක මොකද්ද මුදලාලි? මොනාගෙන්ද මේ හදලා තියෙන්නේ? ඈ? හරි ලස්සනයි. මේ කවුද? මොකද්ද මේ? බෝනික්කෙක් නේ? ලස්සනයි. මේවා විකුණනවද? ඈ? මේව මොනාගෙන්ද හදලා තියෙන්නේ මුදලාලි? මොනාද මේ මොනාගෙන්ද මේවා හදලා තියෙන්නේ? මේ මොනාද? ඔව් කතා කරන්න. ඈ? තල්ලටනේ? ඈ? ඔව් කියන්න ඕනේ ඉතින් විස්තර අපිට දැන් මුදලාලි. මේවා විකුණනව නේද? ගන්නද අපි? ඈ අපිට දෙනවද? ටීචර් එන්නම් හොඳද ගන්න? එහෙනම් සුබ පතනවා..